වාහන නැවැත්වීමේ පහසුකම්ද මෙතන තියෙනවා. හරියටම මෙහෙන් එනවා නම් කළුවල හන්දියේ SLI super එක ළඟ. ඉතින් SLI super එකේ මේ පැත්තේ. වාහනේම නවත්තන්න ඕන තරම් ඉඩ තියෙනවා. ඇවිල්ලා නිഷ്කලංකව කාලා බීලා හොඳට තේ එකක් බීලා කොළ කැඳ බෙලිමල් කෑම ජාති දේශීය කෑම ඕන එකක් ඕන විදියට තියෙනවා. මේ තියෙන්නේ මෙතන පේන විදිය ඇතුළට. හරි ලස්සන නිഷ്කලංක තැනක් එන්න තේ එකක් බීලා මේ පාරේ යන එනවා නම් ගම්පහ කණිමුල්ල ගම්පහ. Right. Right. Done. ඒවා හාල් පිටිද? හාල් පිටිය උදු පිටිය. උදු පිටිය නේ. චුට්ටක් තෝසෙ තැම්බෙනකම් ඉන්න. මේ අලුත් ගෑනු ළමයා හැදුවේ ආප්ප. ඈ නම් මොකද්ද? නම් මොකද්ද? ඔයාලා ගෙවල් කොහෙද? දුන්නම කන්න නෑ. දුන්නම අත කන එකට වැඩේ නේ. අද ගියේ නෑ රත් වෙන්න කලින් දැම්මනේ. ආ? රත් වෙන්න කලින් දැම්මනේ. ආ රත් වෙන්න ඉස්සෙල්ලා දාපු නිසා නේ. රත් වෙන්න ඕනේ. ආ මේක මේ මේව මේ විදිහට ආවේ පොඩ්ඩ මං හදිසියේ මං කියපු නිසා දාපු නිසා නැත්තම් පොඩ්ඩ රත් වුණාම දාන්නේ. ඊට වඩා ලස්සනට එනවනේ. නැත්තම්. කණු පොඩි කණු කට්ට. හරි. මේකට එතකොට මේ පොඩ්ඩක් මේ එකින් එක එක ඇරලා පෙන්නන්න පොඩ්ඩක්. මේවට තියෙන්නේ මොනවාද අඩුම කුඩුම? මොනවාද මේ? සාම්බාරු. ආ. මේ සාම්බර් නේ. මේක තමයි ප්ලේට් එක නේ. මේ ප්ලේට් එක නේ. මේක තමයි ප්ලේට් එක නේ. මොනවා කන්න තෝසෙ තියෙනවා. මේ වහලා කරලා තියෙන පොඩ්ඩක් පිරිසුදුවට. අක පිටු කෑල්ලක් දාන්න බලන්න. පිටු එක දාන්න බෑ. මූණ පෙන්නන්න එපා නේ. මූණ පෙන්නන්න නැතුව ගන්න ඈ. ආ මේ කලින් තෝසෙ නේ. ආ මේ තියෙන කලින් ගත්ත එක. අර අර හදිසියෙ දාපු නිසා රත් වෙන්න ඉස්සෙල්ලා ඒක පොඩ්ඩක් මේ වුණේ ඒක. හරි. මෙතන තියෙන පිට්ටු. පිට්ටු වලට මොනවද දැන් මේ දාලා තියෙන්නේ අක්කේ කියන්නකො මේ දැන් මූණ. මේකේ මොනවද දාලා තියෙන්නේ? මේකේ මේ මුරුංග කොළයි කැරටුයි. ඔව්. මේ මණි පිට්ටු නේ. මණි පිට්ටු. පොල් පිට්ටුත් තියෙනවා. මේකේ? මේකේ වැල් ආ වැල් පෑන් කේක්. හරි. අර පැත්ත. මේ වල මොනවද තියෙන්නේ? මේකේ මොනවද? මේ පැත්තේ එකේ? දෙකම ඇම්බරෙල්ලා? මේක කාබරංකා. ආ මේ කාමරංග. අරක ඇම්බ්‍රෙලා නේ. මල්ලාව දැන් උදේ තිබුණා බිස්කුට් එක. දිවුල් තිබුණා. කටුවනෝදා. දවසින් දවස වෙනස්. මේ දවසේ මේ දෙක, අද මේ දෙක. නෑ, අද කියන්නේ මේ දැන් මේ අවස හදපු ටික. අවස. උදේ තිබුණ බිස්කුට් එකයි. ඒ වෙනස් වෙනවද? ඇම්බරෙල්ලයි. මේ මොනවද? මේක ඇම්බරෙල්ලා, මේක කාබරා. සීනි දාලා. සීනි දාලා තියෙනවද? සීනි දාලා නේ. සීනි දාලා තියෙන්නේ. සීනි දාලා නිසා තමයි නැත්තම් සීනි වලට හොඳ වේද. ඔව්. සීනි නොදා ටිකක් තියන්න ඕන. සීනි එකක් තියෙනවා බොන්නේ. මේකේ මොනවද තියෙන්නේ? මේක වීදුරු, මේක මුරුක්කු. මේ අන්න ඒක පොඩ්ඩක් බලමු, චූට්ට පෙන්නන්න බැලලා. කොහොම පෙන්නන්නේ මේ පැත්තට? මේක මුරුක්කු. ඔව්, හාල් පිටි. ඔක්කොම හාල් පිටි. හාල් පිටි කුරුඳු. මේකේ? මේක උඳු වැල්. පැණි වලලු කියන්නේ. පැණි වලලු නේ. පැණි. වීදුරු හරි. පැණි වලල්ල දානවා ගන්න. ඔන්න පැණි වලල්ලක් දානවා. හරි. හරි, අනිත් පැත්ත. එතකොට මේක කාගේද? දානවද ඒක? මං අර පැත්තට ගිහිල්ලා එන්න. ආ? ඉන්දියාප්ප නේ මෙයා. රතු ඉන්දියාප්ප සුදු ඉන්දියාප්ප. රයිට්. මේවා රතු ඉන්දියාප්ප සුදු ඉන්දියාප්ප. එපා. ඉන්දියාප්ප නේ. අවුලක් නෑ. මේ රොටිත් තියෙනවනේ. හාල් පිටි රොටි. දැන් මේ බලන්න. චූට්ටක් චූට්ටක්. ඔන්න පැණි වලල්ලක් දැම්මා. මේකේ තමයි මොනවා මොනවද තියෙන්නේ? උඳු. උඳු. උඳු, හාල් පිටි, කෙසෙල්, පොල් කිරි. කෙසෙලුත් දානවා. කෙසෙල්, පොල් කිරි, ඉඳු, හාල් පිටි නේ. ජාති හතරක් කලවම් කරලා හැදෙනවා. එහෙම ඇදිලා ආපු හොඳ තලවල තමයි මේ තියෙන්නේ. හරි, මං පොඩ්ඩක් අර පැත්ත ආ මේ තියෙන්නේ. Right. රොටි. මෙතන මොනවද දාන්නේ? ආප මේ මොනවා කිරි ආප්ප නේ? ඔව්, කිරි ආප්ප. පැණි ආප්ප, කිරි ආප්ප. පැණි ආප්ප, කිරි ආප්ප, ප්ලේන් ආප්ප. චූට්ටක්. චූට්ටක් ඇරලා පෙන්නන්නකො චූට්ටක්. චූට්ටක් මේක අරින්න. මම වීඩියෝ එකක් අරන් දාන්න යන්නේ ඔයගොල්ලන්ගේ. මේක කිරි ආප්ප නේ. මේ තියෙන්නේ පැණි ආප්ප, ප්ලේන් ආප්ප, බිත්තර ආප්ප ඕන එකක් තියෙනවා නේ. බිත්තර ආප්ප නෑ ආප්ප. බිත්තර ආප්ප දාන්න. අම්මා. පැණි ආප්පයි කිරි ආප්පයි ප්ලේන් ආප්පයි පමණයි. හොඳයි. දාන්න වෙන්නේ නේ. කිරි ආප්පය දාන්න කෝකට? කිරි ආප්පය දාන්න. කිරි කිරි. කිරි ආප්පය දාමු ඔක් බලන්න. ඔයා මේ ගලවලා ඉවරලා කිරි ආප්පය. මේක මොනවද? එළවලු සුප්. ඒ සුදු ලුණු කෑලි. මේ බිරියානි ගෙනියන්න. එකක් දාන්න.. නෑ අලුත් කෙල්ලගේ ආස්ත. කෙල්ලගේ අම්මා කැල්ලක්. මෝල්ල අනන ගමක් යනවා. කිරි ආප්පයක් දැන්. මම සුප් එකක් ගත්ත ගෙදර. ඒකනේ. කියලා. මේ අර එක්ක නම්බරයක් තිබුණා නේද? පාර නේද? ආපු එක්කෙනා ගාව. අර පෙල් මල් එකක් ඒ නෑ නේ. පෙල් මල් එකක්. ඒ නෑ. හසු තියෙනවා ඈ. මේ මෙතන හසු කප් එක. කිරි ආප්පේ හරි. ආ ඔය එතන තමයි. ඔය එතන තමයි. ටිකක් දාන්න. මේ මොනවාද? ගෙනියන්නද? මේක දාන්න මේක දාන්න. 10ක් දෙන්න. 10ක් අපි අරගෙන නෑ නෑ. මොනවාද? පැණි අප්පේ 100. පැණි අප්පේ 100. මම ඉස්සෙල්ලා 10 පස්සේ. අපේ කරුණාද? දැන් ඔය නෑ ජම්මු ආවේ අපිට ගින්දර වැඩි වුණා ඒක. ඒ අර ඔය පැණි අප්පේ රයිට්, අපි ගෙදරට යමු. මේකේ මොනවද? ආ එළවලු සුප්. මේ සුදු ලුණු කැඳ. සුදු ලුණු කැඳ. වඩ. වඩ. රෝල්ස්. මේ ඔක්කොම එළවලු නේද? මම ඉන්න මේ ඉන්නේ මෙතන කතානායිකාව. මේ මිස් තමයි මෙතන ලොක්කා. කියන්නකෝ මෙතනට එන විදිහ මිස් කොහොමද කියලා. කළුගොඩ ඔව්. එහෙද පුදුන්න එක වැලිපිල්ලාවට කිලෝමීටර් එකමාරයි. ඔව්. ඒ කියන්නේ වැලිපිල්ලාවත් ගණමුල්ලත් අතර නේ. අතර. කළුවල හන්දිය. කළුවල හන්දිය. ඉතින් වැලිපිල්ලාවට කිලෝමීටර් එකමාරක් මෙතන ඉඳලා ගණමුල්ලට කිලෝමීටරයක් වගේ නේ. එතකොට මේ පැත්තෙන් යන එන ඕන කෙනෙක්ට රසඳ මේ පැත්තෙන් නුවර පාර හොඳට රසට කුන්නට කාලා බීලා යන්න පුළුවන්. නුවර පාරෙන් ආවත් මෙතනින් කිලෝමීටර් 2යි. නුවර පාරෙන්. 14. කොතනින්ද? 14 හන්දිය නුවර පාර දිගේ 14 හන්දියෙන් ආවම කිලෝමීටර් 2යි. ආ රයිට්.. හරි එහෙනම් රයිට්. බොහොම ස්තුතියි. එහෙනම් ජය වේවා. රයිට්.